එක දිගට කඩා හැලෙන මහා වර්ෂාව මේඝ කරුණාරත්නගේ ගමන අතරමඟ බස් නැවතුමකට සීමා කරපු නිසා වේගයෙන් ආපු යතුරු පැදියේ වේගයේ බාල කරපු තරුණයා යතුරු පැදියෙන් බැහැලා ගරා වැටී තිබුණු බස් නැවතුමේ නොතෙමෙනා තැනකට උනේ පා වැසුම් ඇතුළට ගලපු ජලය ඉවත් කිරීමට උත්සාහ කරමින්. වර්ෂාව කොයි තරම් දරුණුද කිව්වොත් Tamanට අනෙක් පැත්තේ තවත් පුද්ගලයෙක් සිටිනා බව දැන ගැනීමට සිද්ධ වුණේ ටික වෙලාවකට පසුයි. සෝරි මම දැක්කේ නෑ. මේක සමාව අයදින ස්වරයෙන් එසේ පැවසුවා. මේ වැස්ස නවතින්න තව සෑහෙන වෙලාවක් යනවා. මේ ළමයා කොහෙටද යන්නේ? එම පුද්ගලයාගේ කාරුණික වචන කීපය ඇසුණු ඉක්මනට යන්නේ කොහෙද එන්නේ කොහේ ඉඳලාද කියන සියල්ලම පැවසූ තරුණයා අංකල් දන්නවද මේ බිල්ඩිම ගැන? ඒක අපේ සර් ගත්තේ. එසේ ඇසුවා. ඒක මේ බොහෝම පරණ ජරා ජීර්ණ වුණු තැනක් මහත්තයා. ඔතන කාලෙකට කලින් තිබුණේ කනත්තක්. ඔතන කී දෙනෙක් ගත්තද? කී දෙනෙක් දාලා ගියාද? කී දෙනෙක් නිකරුණේ මැරුණද? මොන ඉලව්වකට යකාට අයිති තැන් වලට රින් ගන්නේ? පාඩුවේ ඉන්නේ නැතුව. කලින් බොහොම කාරුණිකව කතා කරපු පුද්ගලයා දැන් තර්ජනාත්මක අයුරට පවසාගෙන යනකොට යම් අමුත්තක් වැටහුණු මේක පිස්සෙද්ද කොහෙද? එසේ සිතමින් වර්ෂාවෙම යතුරු පැදියට නැගී එය පණ ගැන්වීමට උත්සාහ කළත් එය ක්‍රියා විරහිත වී ඇති බව තේරුම්ගෙන මහා වර්ෂාවෙම ඉදිරියට තල්ලු කරගෙන යන්නට වුණේ නැවැත්තුවේ අපරාධය යනුවෙන් Tamanටම දොස් නගා ගනිමින්. කෙතරම් මහන්සි වී තල්ලු කළත් පිටුපස සිට කිසිවෙක් සයිකලය ආපසට අදිනවා වගේ දැනුණු නිසා ඒ දෙස බැලූ තරුණයාට ඝන අන්ධකාරය දකින්න උනේ විශාල රතු දෙනෙත් සහිත යමෙක් පිටුපස සිටින ආකාරයයි. කොයිතරම් බය වුණාද කියනවනම් වහාම යතුරු පැදිය අතෑරපු ඔහු විලාප තබාගෙන වේගෙන් ඉදිරියට දුවන්නට වුණේ විශාල බයකින්. කොයිතරම් දුරක් ආවද නොදැන මහා හති දමමින් නැවතුණු ඔහු වටපිට බලා කෑ ගසන්නට වුණේ කවුරුවත් නැද්ද? අනේ ලොකු හදිස්සියක්. කවුරුවත් නැද්ද? එසේ වුණත් එක දිගට අකුණු ගසා විදුලි කොටමින් ඇදහැරෙන වර්ෂාවේ හඬ පරාද වීමට ඔහුට හැකි වුණේ නැත්තේ යලි දුවන අතර කීප තැනකම ලෙස්සා බිම ඇද වැටුණු නිසා. යාන්තම් ලා එලියක් දුටු ඔහු දෙවියනේ ගෙදරක් එසේ පවසමින් එතනට ගොස් එක දිගට පරණ ලෑලි දොරට තට්ටු කරන්නට වුණා. කවුද දොර ලෑල්ල කඩන්න හදන්නේ? ඒ ගෑනු හඬක් විශාල සැනසුම් සුසුමක් හෙලා හුස්මක් අල්ලාගත් මේක. අනේ මට කරදරයක්, උදව් ඕන, මං අතරමං වෙලා. එසේ පවසන්නට වුණේ බොහෝම අසරණකමකින්. තවත් සුළු මොහොතකින් චිමිනි ලාම්පුවක් අතින්ගත් මැදිවයසි ගෑණියෙක් දොර විවර කළා. හොඳටම තෙමිලා. එමුකෝ කාට වුණත් කරදරයක්නේ. එසේ පවසා වේවැල් පුටුවක් ඔහුට පෙන්වා සිටි විට එහි ඉඳගත් මේක අනේ අක්කේ වතුර ටිකක් දෙන්න පුළුවන්ද? එසේ විමසා සිටියා. කිලිටි
මකුළු දැල් බැඳුණු නිවසක්. නාසයට දැනෙන පුස්කඳ. බිත්තිය කෙළවරක ගැට ගැසූ ලනු කැබැල්ලක එක පිට එක දැමූ රෙදි කඩමාළු ගොන්නක්. තැන තැන හිල් වූ තකරම් වහලේ හිල් අතරින් මැටි පොළවට වැටෙනා දියසීරාව වෙන අයෙකුගේ දෑසට ඊටාම අප්‍රියජනක වුණත් මේ මොහොතේ මේකට එතන ගැලවීමේ මන්දිරයක් වුණා. තැන තැන පතුරු ගැලවී කැඩී ගිය බෙලෙක් කෝප්පයක් මේකට දිගු කරපු කාන්තාව උගුර පෑදුවා. අනේ ගොඩක් ස්තුතියක්කේ. එසේ පැවසූ මේඝ එය මුවගට ලං කළත් ජලයේ තිබුණු කෝප්පය තුලින් අධික පිලීගත ඔහුව මොහොතකට නතර කළත් දිව ගිලීමට ආසන්න තිබහා ඉස්සර වී ඔහු ජලය කෝප්පය උගුරට දෙකට අවසන් කර හිස් කෝප්පය කාන්තාව අතට දික් කළත් ඇය නිවස කෙළවරක බිත්තියකට පිටදී වාඩිගෙන තමා දෙස බලා සිටිනා බව දැක මං ඇඹිලි පිටියේ වැඩ කරන්නේ ගාලේ සර් කෙනෙක් ගාව. සර් ඉඩමක් ගත්ත මේ ළඟදී. ඔහු ඇයගේ තීක්ෂණ සහ ගැඹුරු බැල්ම මගහරමින් පවසන්නට වූ විට කටකොණකින් අමුතුම හිනාවක් පෑ ඇය. ඔය අර තට්ටු තුනේ බිල්ඩිම හදපු ඉඩම වෙන්න ඇති. ඒක කනත්තක්. සොහොන් කඩලා වලවල් හාරලා ඇටකටු වීසි කළා. ඒකනම් කමක් නෑ. සේපාලිගේ මිනිය වල දාලා සතියයි. ඔයස් ගලන මිනිය අහලා අගලට දාලා පස් දැම්මේ. ඇගේ වචන තුල යම්කිසි අద్භූත බවක් වැටහුණු මේක ගැස්සී ගොස් ඇය දෙසම බලා සිටින්නට වූ විට ඇගේ රූපය කෙමින් බොඳ වී ශරීරයේ මස් වැදලි ගැලවී වැටෙන්නට වුණා. මොහොතක් ඒ දෙස බලා සිටි මේක මහා හඬින් කෑගසා සිහිසුන් වුණා. රෝහල් වාට්ටුව දෙවනත් කරමින් කෑගසනා කුඩා දැරියක්. කෙතරම් පරීක්ෂණ කළත් ඇගේ ශරීර අභ්‍යන්තරයේ ඇති රෝගය කුමක්ද කියා හඳුනාගත නොහැකි වෛද්‍යවරුන් 12 වී ඇති තම එකම දියණිය ගලවා දෙනමින් හඬා වැටෙන අසරණ මවක් සහ පියෙක්. දැරියගේ උගුරු ඇටය දිනක ඉදිරියට නෙරා එන අතර අනෙක් දින කොඳු නාරටිය මැද එලෙස නෙරා එන විට කෑගසා හඬා වැටෙනවා. දඟලනවා හැර වෙන යමක් නොදන්නා දැරිය පුරා වසරක් පුරා එලෙස විඳවා දැන් ජීවිතය අවසන් කිරීමට සූදානම් වන බව රෝහලෙන් දෙමාපියන් හට පවසන්නට වුණේ නිවසට රැගෙන ගොස් රැක බලා ගන්නා ලෙසටයි. හෙට උදේ ලොකු ඩොක්ටර් බල්ලා ඩිස්චාර්ජ් කරයි. ප්‍රධාන හෙදිය එලෙස පවසා පිටව යන්නට වුණේ හවස ලෙඩුන් බැලීමට එන අයවලුන්ගෙන් වාට්ටුව පිරී යන අතරතුරේදී. එලෙස පැමිණි එක් අයෙක් විඳවනා හඬනා දැරියගේ ඇඳ ඉදිරියේ සිටගත් විගස දඟලමින් සිටි දැරිය දෑස් විසල් කර ඔහු දෙස බලා සැනකින් ඔහුගේ දෑස් මගහැර දෑස් වසාගෙන දැඟලීම නතර කළේ දෙමාපියන් විමතියට පත් කරවමින්. සුදු පාට සරමක් කමිසයක් ඇඳ සිටි ආගන්තුක තරුණයෙක් සහ තවත් වයසක අයෙක්. මම බණ්ඩාර. මං ආවේ එහා පැත්තේ වාට්ටුවේ ලෙඩෙකුට පිරිත් නූලක් බඳින්න. ඒත් මෙතන කෙනෙක් ඉන්න බව තේරුම් නිසා මෙතනට ආවා. දොස්තර මහත්තුරු ගෙදර අරන් යන්න කීවද? ඒක එහෙම වෙන්න ඕනනේ. විද්‍යාවට කරන්න පුළුවන් දේවල් වගේම බැරි දේවල් ගොඩාක් තියෙනවා. මේකත් ඒ බැරි ගොඩට යන දෙයක්.
බණ්ඩාර බොහෝම පැහැදිලිව පවසාගෙන යන්නට වුණේ කුඩා දැරියගේ ඇට පෑදී වැහැරි ඇති අසරණ ශරීරයේ දෙස බලමින්. මදක් වික්ෂිප්තව ගියත් ආගන්තුකයා කෙරෙහි ඇති වූ ෂණික විශ්වාසය මත දැරියගේ පියා සියල්ල පවසන්නට වුණා. මේ මගේ දරුවා සාරදා ඉන්නේ මෙච්චරයි. මුලදී හීනෙන් නිතර බය වුණා. හිටි ගමන් ඉස්කෝලේ සිහිය නැතිව වැටෙන්න ගත්තා. දන්න කියන හැම තැනකින්ම බෙහෙත් කරා. ඒත් වැඩක් නෑ. ගලනා කඳුළු පිටි අත්ලෙන් පිස දමමින් ඔහු එලෙස පැවසූ විට දැරියගේ කුඩා අතක් අල්ලා බලා සෙමින් පිරිමැති බණ්ඩාර මෙයා පොඩි කාලේ පෙර ආත්මයක් ගැන මොනවම හරි කීවද? ඒ වචන ඇසුණු සැනින් දෙමාපිය දෙපළ පුදුමයටපත් උනේ කවදාවත් මුණ නොගැසී ඇති ආගන්තුක අයෙක් තමන් සහ තම පවුලේ කීප දෙනෙකු පමණක් දැන සිටි සාරදා කුඩා අවදියේ පැවසූ පෙර භවය පිටස්තර අයෙකු කෙලෙස දැනගත්තාද කියයි. තම දියණිය බහ තෝරන වයසේ සිට පෙර භවය ගැන යම් කාරණා පැවසූ බවත් මිය යන විට තම වයස අවුරුදු 28ක් බවත් තම නම මේක කරුණාරත්න බවත් පැවසූ බව දෙමාපියන් නොසඟවා බණ්ඩාර ඉදිරියේ හෙළි කරන්නට වුණා. මහත්තයා දරුවව අරගෙන ගෙදර යන්න. මේ තියෙන්නේ මගේ ලිපි නෑ. මේ බඩු ටික ලෑස්ති කරලා මාව එක්ක යන්න. මේක පුළුවන් ඉක්මනට කරොත් මට පුළුවන් මේ දරුවගේ ජීවිතේ බේරලා දෙන්න. බණ්ඩාර උඩ සාක්කුවෙන්ගත් කොළයක යම්කිසි දෙයක් සටහන් කර අසරණ පියාගේ සුරතට තබා මට එක රුපියලක්වත් උවමනා නැහැ. එසේ පවසා පිටව ගියා. ඔහු පිටව ගිය සැනින් දැස් හැරි සාරදා තම සුපුරුදු විලාපය ඇඹරීම ගෝරනාඩුව ආරම්භ කළේ රෝහල් වාට්ටුව දෙවනත් කරමින්. ඒ මහත්තයා මෙතනට ආව වෙලාවේ ඉඳලා දුව කිසිම සද්දයක් නැතුව ඉඳලා ගිය ගමන් ආයිම මෙහෙම වුණානේ. බණ්ඩාර කෙරෙහි විශ්වාසය ඇතිවීමට එයම ප්‍රමාණවත් වූ දෙමව්පියන් සැනසුම් සුසුම් හෙළුවේ තමන්ගේ දරුවා ගැන යන්තම් හෝ බලාපොරොත්තුවක් තබා ගැනීමට අහම්බෙන් ලද අවස්ථාවට පින් දෙමින්. පසුදාම තම දියණියගේ ජීවිතය වෙනුවෙන් බණ්ඩාර සොයා ගිය පියා දකින්නේ සිත නිවනා මනරම් නිහඬ පරිසරයක බොහෝම අපූර්වට තැනූ නිවසක බණ්ඩාර වාසය කරන බවයි. යමු පරක්කු වෙන්න බෑ. අපි ඉක්මන් වෙන තරමට දරුවගේ ශක්තිය ඉතුරු වෙනවා. එසේ පැවසූ බණ්ඩාර තම හිතවතා සමග වාහනයට ගොඩ වෙමින් දහසක් කතා බහ මැද ඔවුන්ගේ ගමන ආරම්භ කළා. මලවුන් ගෙන්වා කතා බහ කර ඇතත් පෙර භවයක විස්තර අසා ගැනීමට දැරිය මෝහනය කිරීමට ප්‍රමාණවත් කාලයක් හෝ ශක්තියක් දැරියට ඉතිරිව නැති බව පැවසූ බණ්ඩාර හැබැයි මේක කරුණාරත්නට මොකද උනේ කියන එක දැනගන්න පුළුවන් ඇඟ ඇතුලේ ඉන්න කෙනාව හරිම වෙලාවට අල්ලගත්තා නම් ඒක ටිකක් නෙවෙයි බොහෝම අමාරුයි. ඒත් උත්සාහ කරනවා. පුළුවන් උපරිමේ මං කරනවා. එසේ කියා බණ්ඩාර පැවසුවේ බොහෝම ස්ථීර අධිෂ්ඨානයකින්. එදින හැන්දෑ වන විට එම නිවසට ළඟා වූ බණ්ඩාර සහ ඔහුගේ ගෝලයන් යහුසුලුව සූදානම් වෙන්නට වුණා. ඔවුන් පැමිණි මොහොතේ සිට නිහඬව නිසොල්මන්ව සිටි සාරදාවගෙන නහවා පිරිසිදු කර සුදු පිරුවටයක් අන්දවා ඇයගේ සයනයේ මතම තැබූ දෙමාපියන් වේවැලක් පමණක් අත තබාගෙන සිටිනා බණ්ඩාර කෙරෙහි මහත් විශ්වාසයකින් බලා සිටින්නට වූ විට
ඇඳ අසලට කුඩා පුටුවක්ගෙන එහි වාඩි වූ බණ්ඩාර දැරියගේ සිහින් අතක්ගෙන නාඩි පරීක්ෂා කරන්නට වූ විට ඇගේ මුවින් යම් තර්ජනාත්මක ගෙරවීමක් වැනි අමුතුම ශබ්දයක් පිට වුණේ දෙමාපියන් බිය ගන්වමින් වුවත් එය කිසිදු වගකට නොගත් බණ්ඩාර මං දැඩිමුණ්ඩ දෙවියන්ගේ අවසර අනුබල ඇතුව වැඩ කරන කෙනෙක්. හොඳට බොහොම හොඳයි. නරකට බොහොම නරකයි. මේ පුංචි ශරීරයට වෙලා තව කොච්චර කාලයක් ඉන්නද? එසේ අසන්නට වූ විට නොරිස්සුම් අයුරින් ඔහු නාඩි බලමින් සිටි අත ආපසු ගත් දැරිය නිසල්මන්ව සිටින්නට උත්සාහ කළත් ඇයගේ හිසට අත තැබූ බණ්ඩාර මතුරන්නට වුණා. නමුත් ඇය නිහඬයි. ඉන් නොනැවතුණු බණ්ඩාර තම ගෝලයාට හිසින් යමක් ඉඟි කළ විට ඇයගේ හිසට ඉහලින් සිටගත් ගෝලයා කුණු බිත්තරයක් කැඩුණු නෑඹිලියක් මතට අතහැරියේ කාමරේම ගඳගස්වමින්. එකම වර ගැස්සී ඇඹරීගත් සාරදා ඇඳමත ඉඳගන්නට වුණේ ඊටාම භයංකාරාකාරයකින්. ඉඳ ගැනීමට තබා අතක් පයක් සොලවා නැගිට ගැනීමට නොහැකිව සිටි තම දැරියගේ ස්වරූපයේ දුටු මාපියන් බියවුවත් බලා සිටින්නට වුණේ නිවසේ ඇති කරන සුනකයා සහ පූසා අමුතුම ආකාරයකට නගනා හඬට සිතින් බැනවතිමින්. නවත්තපන් මේක නවත්තලා උඹ ඵලයන්. උඹ මට කරදර කරන්න එපා. මං ඔබට වරදක් කරලා නැහැ. උඹ ඵලයන්. කුඩා දැරිය මැදි වයසේ ගැහැණියකගේ හඬින් බණ්ඩාරට පවසන්නට වුණේ තර්ජනාත්මක අයුරට වූ විට ඒ දෙසට සරදම් සිනහවක් පෑ බණ්ඩාර. එහෙමද? මම හිතන්නේ දැඩිමුණ්ඩ දෙවියන්ගේ අනපනත් හම්බ වෙච්චි මහ සේනාවක බල පරාක්‍රම පාන බලගතු යකින්නක් වෙන්න ඇති. කවුරුනහම මටමකෝ. මොකී වුණත් ඇත්ත සත්‍ය කියලා මේ පුංචි ශරීරය අතාරින්න ඕන. මේ දරුවා උඹට කරපු වරදක් නෑ. බණ්ඩාරගේ වචන උපහාසයට වැඩිය ඇයව කෝප ගන්වන අයුරට වූ විටදී දැරිය ඇඟ අඹරවන්නුනේ ඇඟේ ඇටකටු කට ශබ්දේ නගනා විටදී. ඉන්පසු ආයිමත් බණ්ඩාර මතුරන්නට වුණේ ගෝලයා වරින් වර තවත් කුණු වී ගඳගසන බිත්තර 8ක් කුඩු කර නෑඹිලියට දමනා විටදී. ගිරිය යටින් හූ තැබූ සාරදා දිගින් දිගටම තර්ජනය කරමින් පවසන්නට වුණේ බණ්ඩාර කරන ක්‍රියාව නවතා පිටව යන ලෙසටයි. ඒ සෑම මොහොතකම බණ්ඩාර පෙර පරිදිම ඇයව තව කෝප ගන්නා ලෙසට වචන පැවසුවේ දැරිය ඇයට වරදක් නොකළ බවයි. ඇයි බොල නැතුව මුන් මගේ මිනිය උස්සලා වීසි කළා. ඒ මදිවට මහා සෝනට කැප හෝරාවට මූ ඌට මුණ ගහිලා කැරකොප්පුවට ඇවිදින් මගෙන් කුණු වතුර බිව්වා. කුණු වතුර පණුව ලගෙන වතුර. කෝපගත් සාරදාගේ ශරීරයේ සිටින අමනුෂ්‍යයා කෑගසා කියාගෙන යන්නට වූ විට තමන්ට උවමනා තැනට ළඟා වී ඇති බව වැටහුණු බණ්ඩාර මේ පොඩි එකා උඹගේ කුණ විසි කරලා වතුර බිව්වා. මොන හතර බීරි කතාවක්ද ඒ? මොකෝ මේ මේඝ කරුණාරත්න නෙවෙයිනේ එහෙම කරන්න. ඔහුගේ මුවින් ඒ නම සහ වචන පිට වූ සැනින් ගල් ගැසුනාමෙන් නිහඬ වූ සාරදා ඉඳගෙන සිටි ඉරියව්වෙන් දෙදන නවා දන ගසාගෙන දත්මිටි කමින් ගොරවමින් ඇයගේ මුහුණ ඔහුගේ මූණ අසලටම ලංකර මොකද බොල නැත්තේ මේ ඌ එදා හරිම බිල්ල මූ එදා බය වෙලා කෑ ගැහුවා. මට අවසර තිබ්බා උගේ ශරීරේ ඇතුලේ ජීවත් වෙලා උගේ ලේ බොන්ට මස් කන්ට. ඒත් බලාපිය කරුමක හැටි මූ මැරුණා. හරියටම 7 මාසෙන් ආපහු ඉපදෙනකන් මං දුක් විඳ බලාගෙන හිටියා. ඉතින් බොල මේ ඌ
මූ හැමදාම රැට බය වෙනවා. මහසෝන දකින්නවා. මාව දකින්නවා. තව 7 දවසයි මම මුව අතාරිනවා. ආයි මල්ල ගන්නවා. සාරදාගේ වචන ඇසෙන විට දෙමාපියන් හඬා වැටෙන්නට වුවත් ඔවුන්ට නිශ්ශබ්ද වෙන ලෙසට ඉඟි කළ බණ්ඩාර කුඩා ඇයගේ යන්තම් දිගු කෙස් කිහිපයක් හිස මුදුනට කර අල්ලා සැනකින් කපා කුණු බිත්තර දමා ඇති නෑබිලියට දැමුවේ. එපා බොල ඕක කරන්න එපා කියා මරහඬ තලනා විටදී යලිත් ඇයගේ අතකින් අල්ලාගත් බණ්ඩාර මහා හඬට මතුරා නියපොතු කැබැල්ලක් කඩා නෑබිලියට දමා ඉන ගසාගෙන සිටිනා කුඩා කිරිච්චිය අතට ගන්නට උනත් ඇගේ මූණේ රැඳි උපහාසාත්මක බැල්ම වහා හඳුනාගෙන කිරිච්චිය නැවත ඉන ගසාගෙන දැන් ලේ ගන්න හැදුවොත් දරුවට හානියක් කරන්න අනිවාර්යෙන් උත්සාහ ගන්නවා. තම වැඩිමල් ගෝලයාට එසේ පවසා සිටි විට සාරදා එක දිගට සිනා වෙන්නට උනේ බණ්ඩාර පරාද වූ අයුරටයි. මොහොතක් දෙකක් නිහඬව සිටි බණ්ඩාර දැඩිමුණ්ඩ දෙයි හාමුදුරුවනේ මැදිය මේ මහසෝන් හෝරාවට මතුරන්ට අවසර. අලුත වලදාපු මලකුණක läග මතුරන්ට අවසර. සැවුල් බිල්ලක් වෙනුවට බොහෝ පාපකාරී මහා යකින්නක් මහසෝන් හෝරාවට බිලිදෙන්ට අවසර. එසේ කියා තම අත්ලේ සිහින් කැපුමක් කර එයින් වැగిරෙන රුධිරය කුඩා මැටි බඳුනකට වත් කෙරෙන්නට හැර මතුරන්නට වූ විට නගමින් සිටි සිනහව නවතා එකවරම සයනෙන් බිමට පැනගත් සාරදා කාමරේ මුල්ලකට බඩ ගාගෙන යන්නට වුණා. ක්‍රමයෙන් මධ්‍යම රාත්‍රිය ළඟාවීමට නියමිතව තිබුණත් දැන් සාරදා හඬා වැටමින් ඉල්ලා සිටින්නේ මෙතුරුම් නවතනා ලෙසටයි. ඇය දෙස බැලූ බණ්ඩාර එහෙනම් මෙතනට වරින් මෙන්න මේ මගේ දෙපා ළඟට ඒ ඇවිදින් කියාපන් මේ දරුව අතාරිනවා කියලා. ඒ කරලා උඹ මේ මගේ රුධිරේ තියෙන බඳුනට එන්න ඕන. කාලයක් උඹට ජීවත් වෙන්න ඔය ඇති. මොකද කියන්නේ? එහෙම කරනවද නැත්නම් මහසෝනට බිලි වෙනවද? එසේ විමසන්නට වූ විට සාරදා හඬා වැටෙමින් අකමැත්ත දිගින් දිගටම ප්‍රකාශ කළත් බණ්ඩාර ඉදිරියේ තම පරාජය බාරගෙන ශරීරයෙන් පිටවීමට කැමැත්ත ප්‍රකාශ කළ සැනින් ක්‍රියාත්මක වූ බණ්ඩාර ඇයගේ වම් අතේ කුඩා ඇඟිල්ල සිදුරු කර තම ලේ තිබූ මැටි භාජනයට අල්ලා මතුරන්නට වූ විට හූ තබා දඟලා හඬා වැටි ඇගේ ඇටකට කුඩු වෙනා තරමට ඇඹර වූ සාරදා එකවරම සිහිසුන් වී නිහඬ වුණා. වහාම භාජනයේ කට ආවරණය කළ බණ්ඩාර තවත් මොහොතක් එක දිගට මතුරා අවසන් කර දැරියගේ පියාට පැවසුවේ ඇයව ඔසවා සයනය මත තබනා ලෙසටයි. ඉන්පසු කුඩා ගෙලට සහ ඉනට නූල් දෙක බැගින් බැඳි බණ්ඩාර තුන් වරුවකට දෙමාපියන් හැර පිට කිසිම කෙනෙක් දරුවා ළඟට එන්න බෑ. බය වෙන්න එපා. දරුවා ක්‍රමයෙන් සුව වෙයි. මොකද ශරීරයේ ඇතුලෙන් ගොඩාක් දුර්වලයි. ගුණදායි ආහාර පාන දෙමු. එසේ පැවසූ බණ්ඩාර 3 මාසයකින් දැරියත් සමග පැමිණ තමන්ව මුණ ගැසෙනා ලෙස පවසා පසුදා පිටව යන්නට ගියා. ඔහු පැවසූ ආකාරයටම 3 මාසකින් නිරෝගී සාරදා තම දෙමාපියන් සමග බණ්ඩාරගේ නිවසට ගියේ සිදු වූ කිසිවක් හෝ බණ්ඩාර කවුරුන්ද යන වගවත් නොදැනමයි. වෙද මහත්තයා දෙයියෝ ආවා වගේ දාහම්බෙන් මයේ දරුවා ගාවට ආවේ නැත්තම් අපිට දරුවෙක් නෑ. අනේ මතු බුදු වෙන්න ඕන. මව හඬමින් බණ්ඩාරගේ දෝතම බදා ගන්නට වූ විට සාරදාගේ හිස අතගෑ බණ්ඩාර පෙර පවකට එදා මේක වැරදි තැනකට වැරදි මොහොතක යන්න ඇති. ඒ පව ඒ ආත්මේ ගෙවලා ඉවර කරන්න බැරි වුණ නිසා මේ ආත්මෙත් එහෙම වෙන්න ඇති. ඒත් දැන් මේක මැරිලා
ඉන්නේ සාරදා. පුළුවන් තරම් දරුවගේ හිත පිනට දහමට යොමු කරවමු. පරම ආයුෂ විඳීවි. එසේ කියා සාරදාගේ පියා සමග පැවසුවේ එදා යාගයට මුදල් නොගත් නිසා අද පැමිණ ලබා දුන් මුදලත් ඔවුන්ටම ආපසු ලබා දෙමින්.